ආයිබෝන් කියලා පිළිගන්නවා Ketayama එක එකතු වෙලා ඉන්නේ යාළුවෝ හැමෝම ඔන්න ඉතින් අද වෙනද වගේම වෙනස්ම විදිහේ වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද ගෙන හැලා තියෙන්නේ ප්ලාස්ටික් ආප්ප කියන වීඩියෝ එක. ඉතින් ඔයාලා කවුරුත් දැකලා ඇති ආප්ප පුච්චන විදිය චාතියට පිටි මිශ්‍රණය දාලා ඊට පස්සේ රවුමක් වටේට ලස්සනට කරකවලා ඊට පස්සේ ආප්පේ පිච්චුනාට පස්සේ හැන්දෙන් ආප්පේ ගලවලා ගන්නවා. ඉතින් අන්නේ තාක්ෂණය භාවිතා කරලා ප්ලාස්ටික් නිර්මාණයක් කරන්න තමයි අද යන්නේ. ඉතින් මේ ප්ලාස්ටික් නිර්මාණය කරන්න අපි සරල යන්ත්‍රයක් හදාගන්න විදිහත් අද කියලා දෙනවා. ඉතින් මේ නිර්මාණයේ තියෙන විශේෂත්වය තමයි ඔයාලා ප්ලාස්ටික් බෝල දැකලා ඇති. ඒ ප්ලාස්ටික් බෝල වල ඇතුලේ හිස්ව තියෙද්දි පිටින් තමයි ආවරණය වෙලා තියෙන්නේ. අන්න ඒ විදිහේ නිර්මාණයක් තමයි අද කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell button එක enable කරලා තියාගන්න. ඉතින් අපි ගිහින් බලමු වීඩියෝ එකට අද මොකද වෙන්නේ කියලා. මේ යන්ත්‍රයේ අච්චුව කොටස තමයි ඉස්සෙල්ලාම හදාගන්නේ. මෙතන තියෙනවා සුදු යකඩ කෝප්ප දෙකක්. ඉතින් මේ කෝප්ප දෙක තමයි අච්චුව විදිහට පාවිච්චි කරන්න හිතුවේ මම. මේ කෝප්ප දෙක එකට තියලා ඒක හයි වෙන්න ඕනේ. ඉතින් ඒකට මම මේ විදිහේ තහඩු කෑල්ලක් ගන්නවා ඒ ලොක් එක හදාගන්න. ඉතින් මේ තහඩු කෑල්ලේ මේ කප් එකේ ප්‍රමාණයට රවුන්ඩ් එකක් ඇඳ ගන්න ඕනේ ඉස්සෙල්ලා. අපි ඇඳගත්ත රවුන්ඩ් එක ඇතුල් පැත්තෙන් මේ කෝප්පේ තියෙන ගැට්ටේ පළලට සමාන වෙන විදිහට තව රවුන්ඩ් එකක් ඇඳ ගන්න ඕනි. අච්චුව හදන්න ගත්ත කෝප්පේ ගැට්ටට ඉඩ තියලා තමයි මේ ඇතුල් පැත්තෙන් තියෙන පොඩි රවුන්ඩ් එක ඇඳගත්තේ. මේ පොඩි රවුන්ඩ් එක කපලා අයින් කර ගන්න ඕනි. මේ රවුම කපන වැඩේට මම පොඩි නියනක් භාවිතා කරනවා. මොකද මේ තහඩුව ටිකක් හයියි. තහඩු කෑල්ලේ ඇඳගත්ත රවුන්ඩ් එක කපලා අයින් කරායින් පස්සේ තහඩු කෑල්ලේ තියෙන සිදුරු දෙක වෙන් වෙන විදිහට කෑලි දෙකකට කපා ගන්න ඕනි. ඊළඟට මේ තහඩු වල මුළු හතර සිදුරු කර ගන්න ඕනි. මේ සිදුරු තහඩු කෑලි දෙකේම සමාන වෙන්න ඕනි. ඉතින් එහෙම සිදුරු කරගන්න පහසු වෙන්න මේ තහඩු දෙක එක උඩ එක තියලා ලෑල්ලකට හයි කරගන්නවා. එතකොට පහසුවෙන් සිදුරු කරගන්න පුළුවන්. ඉතින් මේ තහඩු කෑලි දෙකේ මුළු හතර සමානව සිදුරු කරගෙන ඉවරයි. දැන් ඔයාලට පේනවා ඇති සමානව සිදුරු වෙලා තියෙන විදිය. අපි කලින් ගත්ත සුදු යකඩ කෝප්ප දෙකෙන් එක කෝප්පයක් අරගෙන ඒකෙත් හරි මැද විද ගන්න ඕනේ ඊළඟට. ඊළඟට මම මේ වගේ පොඩි එල් අයරින් කෑල්ලක් අරගෙන දෙපැත්ත සිදුරු කර ගන්නවා. සිදුරු කරගත්ත එල් අයරින් කෑල්ලේ එක පැත්තක් මේ විදිහට කපාගෙන ඉවර වෙලා ඇතුල් පැත්තට නමා ගන්න ඕනි. ඊළඟට අපි කලින් සිදුරු කරගත්ත කප් එකයි මේ එල් අයරින් කෑල්ලයි බෝල්ට් ඇණයක් භාවිතා කරලා හයි කර ගන්න ඕනි එකට. එල් අයරින් කෑල්ලේ අනිත් පැත්ත හයි වෙන්නේ මෝටර් එකකට. ඉතින් මේක සාමාන්‍ය මෝටර් එකක් නෙවෙයි ගියර් මෝටර් එකක්. මේක බර අල්ලලා හිමීට කරගෙන එකක්. ඉතින් ඔයාලට මේ වගේ මෝටර් එකක් හොයාගන්න පුළුවන්. ෆෑන් එකකින් ෆෑන් වල රොටේට් මෝටර් තියෙනවා. අන්නේ මෝටර් එකත් හොඳයි මේකට. එහෙම නැත්නම් පරණ ඇන්ටනා තියෙනවා රිමෝට් එකකින් කරකවන්න පුළුවන් ඒවා. අන්න ඒ වගේ ඇන්ටනා වලත් තියෙනවා මේ වගේ මෝටර්ස්. ඉතින් එහෙමත් නැත්නම් ඔයාලට කඩෙන් ගන්නත් පුළුවන් ගියර් මෝටර් එකක්. ඉතින් මෙතන මම පාවිච්චි කරන්නේ පරණ ගියර් මෝටර් එක ගියර් සෙට් එක වෙනම DC මෝටර් එකකට හයි කරලා මම හදාගත්ත එකක් තමයි කලින් වැඩකට. ඉතින් මේ මෝටර් එක
එල්ලයිරින් කෑල්ලේ එක පැත්තකට හයි කරගන්න ඕනි. අපි හදාගත්ත ඉතුරු කොටස් ටිකත් ඒත් එක්කම හයි කරගමු. ඔන්න දැන් අච්චු සහිත කොටස හදාගෙන ඉවරයි. මේ කොටස හයි වෙන්නේ මෙන්න මේ කම්බිය නමලා හදාගත්ත කෑල්ලට. ඉතින් මේ කම්බිය නමලා හදාගත්තේ මම කලින් ටිකක් හයිය කම්බියක්. ඒක නවලා තියෙන හැඩය ඔයාට බලා ගන්න පුළුවන්. මම හිතනවා නමන විදිහ පෙන්වන්න ඕනේ නැහැ කියලා. ඉතින් මේ විදිහට කම්බියක් නවලා හදාගත්තා. ඉතින් මේකට මම මෝටර් එක හයි කර ගන්නවා. මෝටර් එකත් එක්ක තියෙන අච්චු සහිත කොටස. ඉතින් මේකට මම කම්බි කෑල්ලක් ආධාරයෙන් බැඳලා තමයි හයි කරගන්නේ. මේක ඇත්තටම తాවකාලිකව කරන නිර්මාණයක් නිසා තමයි මම මේ වගේ කම්බි වලින් ගැට ගහලා එහෙම හදන්නේ. ඔයා ඒ වගේ එකක් හදනවා නම් ටිකක් සවිශක්තිය හිටින විදිහට පොඩ්ඩක් හිතලා මේක ටිකක් හයියට හදන්න. ඊළඟට හදාගන්න තියෙන මේ කොටස රඳවන කෑල්ල. ඉතින් ඒකට මම මේ විදිහේ ලෑලි කෑල්ලක් වගේම ලී කෑල්ලක් ගන්නවා. මේ ලී කෑල්ල ඔයාලට පේනවා ඇති උඩින් කැපුමක් දාලා තියෙනවා හරස් අතර. ඉතින් මේක මම කලින් හදාගත්තේ. ඉතින් මේ ලෑලි කෑල්ලයි ලී කෑල්ලයි එකට හයි කර ගන්න ඕනි. මේ ලියේ මැද කපලා තියෙන්නේ කම්බියේ ප්‍රමාණයට. කම්බිය බස්සන්න පුළුවන් විදිහට තමයි කපලා තියෙන්නේ. ඉතින් මේකට කම්බිය බස්සලා ඉවර වෙලා ලී කෑල්ලකින් උඩින් තද කරගන්නවා කම්බිය ගැලවෙන්නේ නැති වෙන්න. කම්බිය එහෙම කරකවන්න පුළුවන්කම තියෙන්න ඕනි. කම්බියේ මැද තියෙන නැම්ම තමයි මේකට බස්සගන්නේ. එතකොට මේ ලීයේ අච්චුව පැත්තෙන් නැතුව අනිත් පැත්තෙන් තියෙන කම්බිය ලිවර් එකක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. අපිට අච්චුව එහෙම කරකවන්න පුළුවන් මේ ලිවර් එක භාවිතා කරලා. ඊළඟට මේ මෝටර් එකේ තියෙන වයර් එක කම්බිය දිගේ කම්බිය ලීයට හයි වෙලා තියෙන තැනට එනකන් ටේප් කරගන්නවා. මොකද මේ අච්චුව එහෙම කරකවනකොට කම්බිය මුලටම වයර් එක ගත්තාම වයර් එක පැටලෙන්නේ නැතුව තියාගන්න පුළුවන්. තව දෙයක් මතක් කරන්න තියෙනවා. විශේෂයෙන්ම මම පොඩි වෙනසක් කරා. ඔයාලට පේනවා ඇති මේ අච්චුවේ ඇන ටික අනිත් පැත්ත මාරු කරා. ඒ වගේම තමයි එල්ලයිරින් කෑල්ලට අච්චුව හයි වෙලා තිබිච්ච තැන ඇනේ ටිකක් දිග ඇණයක් දාලා පොඩ්ඩක් උස්ස ගත්තා. ඒ උස්ස ගන්න හේතුව තමයි මේ අච්චුවේ හරි මැද එන්න ඕනි. කම්බිය ලීයට හයි වෙලා තියෙන තැනට තමයි. ඒ කියන්නේ එතනට කෙලින් එන්න ඕනි. එතකොට අපිට මේක මේ අච්චුව හරි මැද කරකව ගන්න පුළුවන්. අපේ යන්ත්‍රය සම්පූර්ණයෙන්ම හදාගෙන ඉවරයි දැන්. ඊළඟට අපි කතා කරමු මේකට දාන මැටීරියල් එක සහ මේක රත් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකට දාන මැටීරියල් එක විදිහට ඔයාලට ගන්න පුළුවන් ප්ලාස්ටික් බෝතල් වගේ දේවල්. ඉතින් ප්ලාස්ටික් බෝතල් ගනිද්දී පොඩි කෑලි කපා ගන්න ඕනි. ඒක මම දැනට මෙතන අතෙන් කපා ගන්න. ඒ වුණාට මේක ටිකක් අපහසු දෙයක්. ඉතින් ඔයාලට පුළුවන් මේක ලොකුවට කරනවා නම් ප්ලාස්ටික් බෝතල් කපන්නත් පොඩි යන්ත්‍රයක් හදාගන්න. මට හැකියාවක් ලැබුණොත් එහෙනම් මේ වගේ යන්ත්‍රයක් හදාගන්න මම ඒකත් ඔයාලට අරන් එන්නම්. ඉතින් මේ තියෙන්නේ මම ප්ලාස්ටික් බෝතල් අතෙන් කපාගෙන හදාගත්ත චූටි කෑලි ටිකක්. ඉතින් මේ ටික තමයි මම අද වැඩේට යොදාගන්නේ. අච්චුව රත් කරන්න කලින් අච්චුව ගලවලා ඉවර වෙලා මේ ප්ලාස්ටික් ටික ඇතුළට දාගන්න ඕනි. ඉතින් අච්චුවේ තියෙන ඇන හතර ගලවලා පියන් දෙක වෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ අච්චුවේ ඇතුල් පැත්තේ කියන්නේ පියන් වල ඇතුල් පැත්තේ තෙල් මොනවා හරි ගා ගන්න ඕනි. මම මේකට පාවිච්චි කරන්නේ පිච්චිච්ච ඔයිල්. ඉතින් ඒ වගේ ඔයිල් එකක් ගාගන්න මේ ප්ලාස්ටික් අච්චුවේ ඇතුල් පැත්තේ ඇලෙන එක වළක්වන්න. ඊට පස්සේ අපි හදාගත්ත ප්ලාස්ටික් ටික අච්චුව ඇතුළට දාලා අච්චුව ආපහු හොඳට තද කරගන්න ඕනි. අර ඇන ටික තද කරලා ඊළඟට මේ ප්ලාස්ටික් පුරවපු අච්චුව මෝටර් එකෙන් එන එල්ලයිරින් කෑල්ලට ආපහු හයි කරගන්න ඕනි.
ඊළඟට බලමු අච්චුව රත් කරගන්නේ කොහොමද කියලා. මේකට මම පාවිච්චි කරන්නේ මම කලින් හදපු පෙට්‍රල් ලාම්පුව. ඔයාට බැලුවේ නැහැනම් ගිහින් බලන්න පුළුවන්. මම කාඩ් එකක් දාලා තියන්නම් උඩින්. මේ පෙට්‍රල් ලාම්පුව හදන හැටි. ඉතින් මගේ විතරක් නෙවෙයි තව ගොඩක් වීඩියෝ තියෙනවා මේ පෙට්‍රල් ලාම්පුව හදන හැටි ගැන. ඉතින් මම මේ ලාම්පුව හැදුවේ ටිකක් වැඩි දියුණු කරලා මේකෙන් එන ගිනි දැල්ලේ ප්‍රෙෂර් එක පොඩ්ඩක් වැඩි කරන්න පුළුවන් විදිහට තමයි මේ ලාම්පුව හදලා තියෙන්නේ. ඉතින් මේකට මේ ලාම්පුවම ඕනේ නැහැ. මොකක් හරි සැර ගිනි දැල්ලක් තමයි ඕනේ. ඉතින් ඔයාට ගෙදර තියෙන ගෑස් එකෙන් උනත් පොඩි ලාම්පුවක් හදාගන්න පුළුවන් මේක රත් කරන්න. අපි දැන් බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. මේකේ අච්චුව කෙලින් මම ලාම්පුව තියලා තියෙනවා. මේ අච්චුව මොන පැත්තට කැරකුණත් ලාම්පුවට එකෙල්ල වෙන්න විදිහට තමයි තියෙන්නේ. ඉස්සෙල්ලාම මේකේ මෝටර් එක ඔන් කරලා ඉවර වෙලා ඊළඟට තමයි ලාම්පුව පත්තු කරගන්නේ. මේ අච්චුව රත් වෙද්දි හැම වෙලේම අච්චුව කැරගෙන්න ඕනි. එක තැන තියන්න හොඳ නැහැ. එක තැන තිබුණොත් එහෙම එක තැන රත් වෙලා අඩිය අල්ලනවා වගේ වෙනවා. ඒ කියන්නේ අච්චුවට ඇලෙනවා ප්ලාස්ටික් ටික. ඉතින් හැම වෙලේම ඇතුලේ තියෙන ප්ලාස්ටික් ටික පෙරලෙන්න ඕනි අච්චුව ඇතුලේ. ඉතින් එහෙම පෙරලි උණු වෙනකොට තමයි ගානට අච්චුව වටේට හිටින්නේ. හරියට ආප පුච්චනවා වගේම තමයි මේ සිද්ධිය වෙන්නේ. ඉතින් අපි බලමු ප්ලාස්ටික් ටික උණු වෙනකන් රත් කරලා ඉවර වෙලා මේක ගලවලා අපේ වැඩේ සාර්ථකද කියලා. මම හිතනවා අච්චුව ඇතුලේ තියෙන ප්ලාස්ටික් ටික හොඳට උණු වෙලා ඇත්තේ කියලා දැන්. ඉතින් ඒකින් හින්දා මම මේ වැඩේ නතර කරන්න හදන්නේ. ඇත්තට මේක විනාඩි 10ක් විනාඩි 15ක් වගේ වෙලාවක් තමයි මම රත් කරේ. මේ වැඩේ නතර කරද්දි ඉස්සෙල්ලාම ලාම්පුව නිවා ගන්න ඕනි. ලාම්පුව නිවලා තියෙද්දිත් ඉස්සෙල්ලා වගේම මෝටර් එක වැඩ කරද්දි ලිවර් එකෙන් අපි අච්චුව එහාට මෙහාට කරන්න ඕනි. මොකද ප්ලාස්ටික් ටික හයි වෙනකන් එහෙම කරන්න ඕනි. එහෙම නැහැනම් අපි නතර කරලා තිබුවොත් එහෙම මෝටර් එකයි ලිවර් එකෙන් එහෙම කරන්නේ නැතුව ප්ලාස්ටික් ටික උණු විච්ච ටික ආපහු අඩියට බහැලා අපේ අච්චුවේ හැඩේ ගන්න නැතුව වෙනම හයි වෙන්න පුළුවන්. ඒකින් හින්දා ලාම්පුව නිවලා තියෙද්දිත් කලින් කළා වගේම මෝටර් එක කැරගෙද්දි ලිවර් එක භාවිතා කරලා අපි එහෙම කරන්න ඕනි මේ අච්චුව. ඉතින් මේක පොඩ්ඩක් ඉක්මනට නිවා ගන්න ඕනි හින්දා මම වතුර ටිකකුත් දානවා මේකට. දැන් අපි අච්චුව ගලවලා බලමු අපි කරපු වැඩේ සාර්ථකද කොහොමද කියලා. ඔයාලට තව දෙයක් මතක් කරන්න ඕනි. ඔයාලට පේනවා ඇති මම කලින් ගලවපු අච්චුවට වඩා මේ අච්චුව දුර්වර්ණ වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මම කලින් ගලවලා ගත්ත අච්චුවේ තිබිච්ච ප්ලාස්ටික් ටික හොඳට හයි වෙලා තිබුණේ නැහැ. ඒ ටික උණු වෙලා මදි කමක් තමයි තිබුණේ. ඉතින් ඒක මම ආයෙත් රත් කරා. ඊට පස්සේ ගත්ත ප්ලාස්ටික් ටික ඒ කියන්නේ රත් වෙලා වැඩි වෙලා අච්චුවට තද වෙලා ඇලිලා තිබුණා. ඉතින් ඒ ටික ගලව ගන්නත් ලොකු වෙහෙසක් දරන්න වුණා. ඉතින් ඒ වගේ 4 පාරක් විතර උත්සාහ කළා අන්තිම සැරේ තමයි මට මේක වැඩේ සාර්ථකව කරගන්න පුළුවන් වුණේ. මම ඉස්සෙල්ලාම සැරේ විනාඩි 10ක් වගේ තමයි රත් කළේ අච්චුවේ. ඉතින් ඒකට රස්නේ මදි වෙලා තිබුණා ප්ලාස්ටික් ටික උණු වෙන්න. ඊට පස්සේ මම විනාඩි 30ක් විතර රත් කළා. ඉතින් එතකොට හොඳටම රත් වෙලා උණු වෙලා වැඩි වෙලා තිබුණා. අඟුරු වෙලා තිබුණ ප්ලාස්ටික් ටික ඇලිලා. ඉතින් ඊට පස්සේ තමයි මම විනාඩි 20ක් වගේ රත් කරලා බැලුවා. එතකොට රත් වෙලා තිබුණා. ඒත් කැටගතිය තිබුණා. කොහොම හරි මම රස්නේ අඩු වැඩි කරලා පොඩ්ඩක් එහෙම කරලා ටිකක් මහන්සි වෙලා තමයි මේ තත්ත්වයට මේක ගන්න පුළුවන් වුණේ. ඉතින් ඔයත් මේ වගේ නිර්මාණයක් කළොත් එහෙනම් මුලදී පොඩ්ඩක් අමාරු වෙයි. මේ ප්ලාස්ටික් උණු වෙන්න ඕනි උෂ්ණත්වය මොන වගේද කියලා බලා ගන්න ඕනි හින්දා. ඉතින් try කරලා බලන්න. මුලදී වැරදුනාට අපිට ඊට පස්සේ ක්‍රමය අල්ලගත්තට පස්සේ හරි උෂ්ණත්වය යටතේ මේ වැඩේ පහසුවෙන් කරගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ අපි මේකේ අමුද්‍රව්‍ය විදිහට පාවිච්චි කරේ විනිවිද පේන ප්ලාස්ටික් බෝතල් වුණාට දැන් මේක සුදු පාටට පේන්නේ ඇයිද කියලා ඔයාලට ගැටලුවක් එන්නේ නැති. ඉතින් ඒකට හේතුව තමයි ප්ලාස්ටික් බෝතල් හදද්දී ඇත්තටම ගොඩක් තුනියට හදන්නේ. ඒ වගේමයි ප්‍රශස්ත උෂ්ණත්වයක් යටතේ යන්ත්‍රානුසාරයෙන් තමයි ඒව හදන්නේ. ඒ වුණාට මේක එහෙම නෙවෙයි. මේක ඇතුලේ හිස් වුණාට ප්ලාස්ටික් බෝතලයට වඩා ඝනකමින් යුක්තයි. ඒ වගේම තමයි හුලම් බුබුලු වගේ දේවල්, ඒ වගේම යම්කිසි මට්ටමක දූවිලි වගේ ඩස්ට් වගේ දේවල් මේකේ තියෙනවා. ඉතින් ඒකින් හින්දා ප්ලාස්ටික් බෝතලේ වගේම විනිවිද පේන්නේ නැහැ. ඉතින් මේක සුදු පාට තමයි හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔහොමයි අද නිර්මාණය අවසන් වෙන්නේ. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක් වෙයි කියලා මම හිතනවා. ඉතින් අද කියලා දුන්නේ ඉවත දාන ප්ලාස්ටික් වලින් නිර්මාණ කරන්න පුළුවන් යන්ත්‍රයක් හදන විදිය. ඉතින් මේ යන්ත්‍රය ඔයා හැදුවොත් එහෙම ඔයා මේ යන්ත්‍රය හදලා වැඩි දියුණු කරත් එහෙම ඔයාට ව්‍යාපාරයක් මට්ටමට උනත් ගොඩනගා ගන්න පුළුවන් වෙයි. මේ යන්ත්‍රය වර්තමානයේ භාවිතා වෙනවා ඇත්තටම. ඒ වුණාට
මේක හදන සරල විදිහක් තමයි ඔයාලට කියලා දුන්නේ. ඉතින් ඔයත් හදන්න උත්සාහ ගන්න. ඉතින් මේ වගේ අලුත් නිර්මාණ ඉගෙන ගන්න නම් දිගටම කැටයමා එක එකතු වෙලා ඉන්න කියලාත් මතක් කරනවා. channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell button එක enable කරලා තියාගන්න. ඉතින් ඒ දේත් මතක් කරන ගමන් අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම ජය වේවා.